කොහොමද යාළුවනේ සියලු දෙනාටම. ඉතින් අදත් මම ඔයගලන්ට අරන් ආවා ඔයගලන්ට ඇෆිලියේට් මාකටිං කරන කට්ටිය ගොඩක් ඉන්නේ. ඉතින් ඒක නිසා මම ඔයගලන්ට අරගෙන ආවා ඇෆිලියේට් මාකටිං වලින් කොහොමද අපි හරි ට්‍රැෆික් එකක් ගන්න පුළුවන්. අදත් ෆ්‍රී ට්‍රැෆික් ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන රිව්යු එකක්. ඉතින් ඒක ගැන කියන්න කලින් ඔයගලන්ට චූටි දෙයක් මතක් කරනවා. ඔයාලට පුළුවන් මෙතන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා නොටිෆිකේෂන් බෙල් එක ඕල් කියලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ එකක් ඔයාලගේ ළඟටම ගන්න මේ හැකියාවක් තියෙනවා. ඉතින් මම පහුගිය වීඩියෝස් ටික ඔයාලට දාලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන් මොනහරි ගැටලුවක් තිබ්බොත් මට කමෙන්ට් එකක් දායි කියලා. ඉතින් ඔයගොල්ලන් කමෙන්ට් දාන්න නැතුව යාළුවනේ අක්කේ අයියේ නංගී මල්ලියේ මට ඇත්තටම කනගාටුයි. මට ඉතින් එතකොට වීඩියෝස් දාන්න හිතෙන්නේ නැහැ. ඇත්තම කතාව ඒක. මොකද මේ වීඩියෝ ප්‍රධාන වශයෙන් දාන්නේ ඕගොල්ලන්ගේ සුබසිද්ධිය උදෙසා. ඉතින් ඕගොල්ලන්ට කීයක් හරිම අපි කියන්නේ හම්බ කරගන්න ආසාව තියෙන අයට තමයි මේ වීඩියෝස් දාන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ තියෙන යුතුයකමක් තමයි ඔයගොල්ලන්ට දැනෙන අදහසක්, ඒ කියන්නේ ඔයගොල්ලන්ට නොතේරුණ දෙයක් තියෙනවා නම් කරුණාකරලා අපගේ කමෙන්ට් බොක්ස් එකට මැසේජ් එකක් දාන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මම හැකිතාක් මට වෙලාවක් තියෙන වෙලාවක මම අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් කියවනවා. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයගොල්ලන් මං කියන දේ ඇහුම්කන් දෙයි කියලා. ඉතින් ඔයගොල්ලන්ගේ වීඩියෝස් ඔයාලා බලනවා නම්, ගොඩක් මගේ වීඩියෝස් බලනවා නම්, ඉතින් ඒ වීඩියෝස් බලන අතරේ ඔයගොල්ලන්ට පුළුවන් පුංචි උදව්වක් මට මං වෙනුවෙන් කරන්න. ඇත්තටම මේක දන්නේ නැති අතට ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ ටික කියන ප්‍රධානම හේතුව යාළුවනේ ඔයගොල්ලන්ගේ තියෙන සපෝට් එක මට ගොඩක්ම මදි වෙලා තියෙනවා, අඩු වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ සපෝට් එක අඩු වුණොත් ඉතින් මේ channel එක අරගෙන යන්න බොහෝ දුරට අපහසු වෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ගේ මොටිවේෂන් එකක් වශයෙන් මම මොටිවේට් කරනවා නම් මම කැමතියි ඔයගොල්ලන්ට දිගටම මේ වීඩියෝස් ටික අප්ලෝඩ් කරගෙන යන්න. ඉතින් ඒකයි ප්‍රධානම හේතුව. එක්කෙනෙක් මට කමෙන්ට් එකක් දාලා තියෙනවා මේ වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ නැද්ද කියලා. ඉතින් ඒකට මම හිතනවා ඔයගොල්ලන්ට දුන්න උත්තරේ සෑහීමකටපත් වෙයි කියලා. ඉතින් ඒක නිසා මම ඒකයි කියන්නේ මට කමෙන්ට් කරන්න මොන හරි ගැටලුවක් තියෙනවනේ. එතකොට මට පුළුවන් පමණින් මම ඔයගොල්ලන්ට මගේ වීඩියෝ වලින් උදව් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලන් වෙනින් තමයි මේ පහුගිය දවස්වල මම දාලා තියෙන වීඩියෝ තියෙන්නේ. ඉතින් මේවට පේනවා ඇති ගොඩක් ඉතින් අද අපේ රටේ තියෙන අතවරයන් තමයි ඉතින් ගොඩක් දෙනාට බලන්නේ. එක්කෝ විනෝද ජනකේවා, එක්කෝ නාලු නිදි වෙවිලාන් ඉන්නේව තමයි ඉතින් මිනිස්සු බලන්න කැමති. ඉතින් ඒකට මිනිස්සුන්ට වැරද්දක් කියන්න බෑ. ඉතින් එක එක්කෙනාගේ අපි වෘත්තිය උදෙසා ඒගොල්ලන්ගේ තියෙන ආසාන උදෙසා ඒගොල්ලන් ඒ දේවල් බලනවා. ඉතින් මට ඒකට වැරද්දක් කියන්න බෑ. මොකද අපි හැමෝම ප්‍රතිචාර මිනිස්සු. ඉතින් මේක සම්බන්ධව ගත්තොත් ඔයගොල්ලෝ මේකේ තනිකරම යන්නේ ඔයගොල්ලන්ට මොටිවේෂන්, ඒ වගේම ඔයගොල්ලන්ට යම්කිසි ආදායමක් උපයා ගන්න මාර්ගයක් ගැන තමයි මම මේ වීඩියෝස් වලින් ඔයගොල්ලන්ට කියන්නේ. ඉතින් මම තවත් ඔයගොල්ලන්ගේ ඩේටා වැය කරන්න නැතුව, කාලය වැය කරන්න නැතුව මම ඔයගොල්ලන්ට අද අරගෙන යනවා වෙබ්සයිට් එක. අපි දැන් යමු මේ වෙබ්සයිට් එක මොකක්ද කියලා බලන්න. ඉතින් පුංචි දෙයක් කියන්න ඕනි ඔයගොල්ලන්ට. වෙබ්සයිට් එකට යන්න කලින් සිමල වෙබ් එකට ගිහිල්ලා අපි බලමු කොහොමද මේ වෙබ්සයිට් එකේ ට්‍රැෆික් එක කියලා. ඔයාලට පේනවා ඇති wattpad.com කියන සයිට් එක තමයි මම අද ඔයගලන්ට රිවිව් කරන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ඇත්තටම Wattpad එක පටන් ගෙන තියෙන්නේ ෆවුන්ඩර් 2006. ඉතින් ඔයාලට පේනවා ඇති එම්ප්ලොයර්ස්ලා 101යි 5000ක් අතරේ තියෙනවා. ඉතින් මෙතන HQ එක තියෙනවා කැනඩා ටොරන්ටෝ. ඉතින් ඇනුවල් රෙවෙනියු එක මේගොල්ලන්ගේ සාමාන්‍යයෙන් මිලියන 25ත් මිලියන 50ත් අතර මෙයාලා ලොකු ගනුදෙනුවක් කරගෙන යනවා. සයිට් ඉතින් ඇත්තටම හොඳ වෙබ්සයිට් එකක් හැටියට මම තෝරගත්ත නිසා තමයි මම ඔයගොල්ලන්ට ඇෆිලියේට් මාකටිං කරන්න
හොඳ වෙබ්සයිට් එකක් හැටියට මම ඔයගොල්ලන්ට මේක රිවිව් එකක් වශයෙන් ගෙනාවේ. මොකද අපි වැඩක් කරන්න ඕනි වැඩේ සාර්ථක වෙන්න බලාගෙන. මොකද අසාර්ථක වෙන්න බලාගෙන කරනවා නම් වැඩක් කළා තේරුමක් නැහැ වැඩ. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට මම සාර්ථක වෙන දේවල් තමයි ගොඩක් දුරට අරගෙන ආයේ මම දැනුවත්ව. ඉතින් අසාර්ථක වෙන දේවල්ත් මගේ අතින් ඇවිල්ලා තියෙනවා නම් මම සමාව ඉල්ලන ඔයගොල්ලන්ගෙන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති Wattpad එකේ total visit එක ඇවිල්ලා තිනවා 142 මිලියන. පොයින්ට් 5ක්. ඉතින් ඔයා හිතන්න eBay එකේ තියෙන්නේ සාමාන්‍ය 125ක් වගේ. ඉතින් 142.5ක් කියන්නේ මිලියන ලොකු ඔකනික් ට්‍රැෆික් එකක් ඇත්තටම ඉන්නේ. බ්‍රවුන්ස් රේට් එක 35.95ක් තියෙනවා. පේ විසිට් එක 10.59ක් තියෙනවා. ඉතින් විසිට් ඩියුරේෂන් එක ඔයාලට පේන හැටි දාලා තියෙනවා. ඉතින් ඔයාලට පේන හැටි කිසිම ඩ්‍රොප් එකක් නැහැ. එන්නෙම මේක ග්‍රෝ වෙලා ඒ මට්ටමෙම තියෙන සයිට් එකක් තමයි wattpad.com කියන්නේ. ඉතින් ඔයාලට පල්ලෙහාට මේක ස්කෝර් කරනකොට ඔයාලට පේනවා ඇති මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මම චුට්ටක් පල්ලෙහාට කරනවා. ඔයාලට පේනවා ඇති මේකේ ගොඩක්ම ට්‍රැෆික් එක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ කන්ට්‍රි එක යුනයිටඩ් ස්ටේට්. ඉතින් අපිට යාළුවනේ අපිට ගොඩක් දුරට අපිට එක්කෝ දෙයක් ප්‍රොමෝට් කරන්න අපි මුලින්ම බලාපොරොත්තු වෙන්නේ යුනයිටඩ් ස්ටේට් ට්‍රැෆික් එක. මොකද අපිට ශ්‍රී ලංකාවේ ට්‍රැෆික් එක තේරුමක් නැහැ කිසිසේත්ම. ඒ වගේම ඒෂියන් කන්ට්‍රි අපිට තේරුමක් නැහැ. අපි කරන්න ඕනේ යුනයිටඩ් ස්ටේට් කියන කන්ට්‍රි එක තමයි අපි ටාගට් කරන්න ඕනේ. ඉතින් ඒ ටාගට් එක අනිවාර්යයෙන්ම අපි හරි මෙතඩ් එකට තමයි මේක ෆලෝ කරගෙන යන්න ඕනේ. ඉතින් ඒ ෆලෝ කරගෙන අවස්ථාවට පේනවා ඇති 19.15ක ට්‍රැෆික් එකක් ඇත්තටම US ස්ටේට්ස් වලින් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙක්සිකෝ වලින් 7.2ක්, වියට්නාම් වලින් 6.2ක්, ඔයාලට පේනවා ඇති පේරු වලින් 3.83ක්. ඉතින් ඒ අවුත කන්ට්‍රි වලින් 59.29ක් වගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ පල්ලයට යනකොට වඩ පේනවා ඇති වැඩිම ප්‍රේක්ෂකයෝ ඒ වගේම ඉන්නේ ෆීමේල්ද මේල්ද කියලාත් මෙයාලා කැටගරි කරලා තියෙනවා. මේකේ ගොඩක් දුරට ඉන්නේ ෆීමේල්. ඔයාලා දන්නවා ඇති ප්‍රින්ටර්ස් කියලා මම සයිට් එකක් ඔයගලන්ට අරන් ආවා. ඉතින් බලපු නැතියට ඔයගලන්ට බලන්න පුළුවන් මේ පල්ලෙහා වීඩියෝස් දාලා තියෙනවා. ප්‍රින්ටර්ස් ගැන මම A to Z දාලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකට මේ ෆීමේල් ගොඩක් එනවා නම් අපි දාන්න ඕනේ ෆීමේල්ලට ඉන්ට්‍රස්ට් වෙන දේවල්. මොකද මේක මේල් එන්නේ සාමාන්‍යයෙන් 42.27ක් වගේ. ඉතින් ඇත්තටම අපි මේකට ටාගට් කරන්න ඕනේ මෙන්න මේ ෆීමේල් කියන කැටගරි එකේ ඉන්න ලේඩිස් ලව. ඉතින් ඇත්තටම අපි මේගොල්ලන්ට තමයි අපේ තියෙන අයිටම් ඇෆිලියේට් අයිටම් එකක් ප්‍රොමෝට් කරන්න ඕනේ. ඉතින් මේක ගොඩක් දෙනා දන්නේ නැහැ කියන්නේ නැති නිසා තමයි මම ඔයගොල්ලන්ට කියන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන ප්‍රස්තාරෙත් ඒගොල්ලන් ලස්සන්ට කෝඩිනේට් කරලා තියෙනවා. ඉතින් මේක පල්ලෙහාට ස්කෝර් කරනකොට ඔයාලට පේනවා ඇති මෙතන වීඩියෝ ගේම්ස්, කන්වර්ෂන් and এডুকেෂන් කැම්පේන් මේගොල්ලන්ගේ টপ කැටගරිස් තියෙනවා. මෙතන ඒක ඔයගොල්ලන්ට පල්ලෙහාට ගිහින් බලන්න පුළුවන් නිව්ස් තියෙනවා හැමදේම මෙතන දාලා තියෙනවා. මේක තව පල්ලෙහාට යනකොට ඔයාලට පේනවා ඇති টপ වෙබ්සයිට් වගේක් තව පල්ලෙහා මෙයාලා අපිට ඉන්ට්‍රොඩියුස් කරනවා. මේ වෙබ්සයිට් ගැන A to Z මම ඔයගොල්ලන්ට රිවිව් එක අරන් එනවා. ඔයගොල්ලන්ට මෙතන ඉඳන් වීඩියෝස් ටික හම්බ වෙන්නේ ඇෆිලියේට් අයිටම්ස් ප්‍රොමෝට් කරගන්න බෙස්ට්ම ට්‍රැෆික් වෙබ්සයිට් මම ඉදිරියට එක දිගට රිවිව්ස් අරගෙන එන්න ලෑස්ති වෙලා ඉන්නවා. මම අනිවාර්යෙන්ම අරගෙන එනවා. ඉතින් ඔයගොල්ලන් දෙයක් කරගන්නකම් අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට ගමනක් යන්න මම අනිවාර්යෙන්ම අරගෙන එනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන් මට සුපිරි සපෝට් එකක් දෙයි කියලා බලාපොරොත්තු වෙමින් මම වීඩියෝ ටික ඔයගොල්ලන්ට ඉක්මනටම දඩබඩ ගාලා අප්ලෝඩ් කරගෙන යනවා. ඉතින් ඒ අරගෙන අතරතුර ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ප්‍රස්තාර 68ක් තියෙනවා. ඒ වගේම 0.83 22.48ක් එහෙම මෙයාලගේ මේල් ඩිස්ප්ලේ ඒ කැටගරිස් ටික දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති Wattpad එකට 1.9 ඉඳන්ම වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන් ටෝටල් කීවර්ඩ්ස් වලින් තමයි මෙතන මේව කරලා තියෙන්නේ. මෙතන Wattpad එක වැඩියෙන්ම කීවර්ඩ්ස්. අපිට කීවර්ඩ් කියවුවොත් සාමාන්‍යයෙන් කීවර්ඩ් කියන දේ අපිට අනිවාර්යෙන්ම ගොඩක් වැදගත් වෙනවා.
ඉතින් මම හිතනවා මේකේ තව යටට යනකොට දේවල් තියෙනවා. ඉතින් ඒ දේවල් ඕගොල්ලන්ට මම හිතනවා ඕගොල්ලන් ඒ ගැන ලොකු අවබෝධයක් නැත්තම් මට කමෙන්ට් කරන්න මම ගැන ඕගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් මේක ගැන කියන්න කලින් අපි දැන් යමු Wattpad වෙබ්සයිට් එකට. අපි Wattpad වෙබ්සයිට් එකට ගිහිල්ලා අපි බලමු කොහොමද මේකේ මෙතනින් log out වෙලා මම ඔයාලට පෙන්නන්නම්. right ඔයගොල්ලන්ට වෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඔයාලට පුළුවන් යාළුවනේ Wattpad එකට Facebook login with Google login forget sign up ඔයගොල්ලන්ට ඒකෙන් ඔයගොල්ලන්ට හැම එකකින්ම ඔයගොල්ලන්ගේ ඉන්ට්‍රස්ට් දෙකකින් ඔයගොල්ලන්ට පුළුවන් මේ sign up වෙලා මේකේ තියෙන books cover ඒ වගේම article publish කරගන්න ඔයගොල්ලන්ට A to Z පුළුවන්. ඉතින් මම මගේ තියෙන Gmail එක මේකට භාවිතා කරනවා. මම මෙතන login with Google කියන එක දීලා මෙතන මගේ Google Gmail address එක තියෙන එක මම ක්ලික් කරනවා. ඉතින් හරියම ලේසි හරියම පහසු යාළුවනේ මේක කිසිම ගැටලුවක් නැතුව ඔයාට පුළුවන් ඔයාට මේකේ log වෙන්න. ඉතින් මම මේක පල්ලෙහාට continue කියලා දෙනවා. continue කියලා දුන්නාට පස්සේ එයාලා connect කරනවා මගේ අර Wattpad account එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මේ ඉන්ටර්ෆේස් එකේදී අපිට දීලා තියෙනවා my profile, inbox, notification, library, language, English help, setting, logout. right? ඉතින් මේ හැමදේම මෙයාලා අපිට දීලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් continue to reading. ඉතින් මේක ඔයාලට පේනවා ඇති welcome home Jennifer කියලා තමයි මම ඇත්තටම මේකේ විශේෂයෙන්ම කරන්න හේතුව මේක foreign කෙනෙක්ගේ profile එකක් විදිහට තමයි මම generate කරගත්තේ. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ Wattpad එකේ ඔයගොල්ලන්ට දැන් මේකේ A to Z ගියාම මම මේක ඇතුළට යනවා. මේකේ අපිට පුළුවන් මෙතන දැන් මෙතන edit profile කියලා දුන්නාම ඔයගොල්ලන්ට මේකට cover image එකක් ඒ වගේම profile image එකක් ඕන එකක් ඔයාලට add කරගන්න පුළුවන්. හැබැයි විශේෂ දෙයක් ඔයාලා මතක තියාගන්න ඕගොල්ලන් කිසිසේත්ම ඔයගොල්ලන්ගේ pictures දාන්න යන්න එපා. මම මේක කියන විශේෂම හේතුව තමයි ඔයගොල්ලන්ගේ picture එකට දෙන interest එක මේකේ අඩුයි. මොකද මේකට එන්නේ United traffic එක. එතකොට අනිවාර්යයෙන්ම ඔයා foreign කෙනෙක්ගේ හෝ නැත්තම් ඔයාලට පුළුවන් Google එකෙන් අරගෙන නම් දාන්න එපා. ඒක වැදගත්ම දේ තමයි මොකද copyright වදිනවා. ඒක නිසා pixel කියන එකට යන්න pixel photo කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපි මෙතන photos කියලා දාමු. photos ගිහිල්ලා අපිට පුළුවන් මෙතනින් pixel හැමෝම දන්නවා unflash දන්නවා copyright issue නැති photos ගන්න කොහොමද කියලා දන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඇත්තටම මෙතනට ගිහිල්ලා මෙතනින් search කරන්න මෙන්න මේ විදිහට අපිට දාන්න පුළුවන් woman කියලා දාන්න පුළුවන්. sorry මම backup කරන්න. right woman කියලා දාන්න පුළුවන්. face කියලා දැම්මත් ටග් ගාලා එන එක ඔයාලට ඒ අදාළ එක capture කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ලස්සන මේ වගේ මොඩලින් කෙනෙක් නෙමේ වගේ ස්වරූපයක් තියෙන normal මෙන්න මේ වගේ එකක් ගන්න ඒ ප්‍රශ්නයක් නැහැ. නැත්තම් ඔයාලට මෙහෙම එකක් ගන්න පුළුවන්. ඒ ඕන එකක් ඔයාලට choose කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ කිසිම ෆොටෝ එකක් අපිට copyright වදින්නේ නැහැ. අන්න ඒකයි මේකේ තියෙන විශේෂත්වය. අපිට පුළුවන් මේ ඔක්කොම ෆොටෝස් අපිට ඕන එකක් උදාහරණයකට මම මේක ගන්නම්. මේක මෙතනින් ඇවිල්ලා මෙතන ඔයාලට තියෙනවා original, library, medium, small ඊට පස්සේ custom. මෙතන අපිට එක කළා download size දෙන්න පුළුවන්. ඔයාලට මේක අපි කියමුකෝ quality එක ගන්න ඕනේ කියලා. quality එක තියෙන්නේ original. එතකොට library, medium, small ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් කියන එක දෙන්න. ඩවුන්ලෝඩ් කියන එක දීලා ඔයාලට මම මේ ලේඩිව ගන්න නැතුව මම ගන්න සාමාන්‍යයෙන් අපි ගමු
රයිට් මෙයාව ගමු. මේ වගේ කෙනෙක් ගත්තොත් ඔයාට පුළුවන් මෙතනට ඇවිල්ලා මෙතන free download කියලා තියෙන එක. මෙතන ඔයාලට තව පල්ලෙහාට ස්ක්‍රෝල් කරාම තව ෆොටෝස් තියෙනවා. මට ඒක කියන අමතකුණ සමා වෙන්න. මෙතන උත් ඔයාලට තෝරලා ගන්න පුළුවන්. මෙතන ඕන තරම් ඔයාලට මිලියන ගණනක ෆොටෝස් තියෙනවා. බය නැතුව ඒ ඕන ෆොටෝස් එකක් ඔයාලට දාන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මෙන්න මේක ගන්නවා. අරගෙන මෙතන download කියන එක දුන්න ගමන් ඔයාලට පේනවා ඇති මෙතන ඔයාලට මේක download වෙනවා. මේ තියෙන්නේ මෙතන download වෙච්ච ගමන් ටග් ගාලා මෙතනට ආවා. මේක මෙහෙට ස්ක්‍රෝල් කරලා ඇද්දා. ඇද්දට පස්සේ ඊට පස්සේ මේක ඔයාගේ PC එකට හෝ desktop එකට මේක එනවා. ආවට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනට ගියා save changes ගියා. මෙතන ක්ලික් කරා මේ කැමරා වගේ බටන් එක. ඒ ක්ලික් කළා ඔයාලට පේනවා ඇති මේක දැන් roll වෙනවා. ඊට පස්සේ right මෙන්න මේක ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ආපු පිච් එක මෙතන ක්ලික් කළා. මෙතන ක්ලික් කරාම මෙතනට එනවා. මෙතන ඕපන් කියලා දුන්නාම මෙන්න මේ ඉමේජ් එක මම මෙතනට දාන්නේ නැහැ. ඊට පස්සේ කෙලින්ම මෙතනට මෙන්න මේ ආකාරයට වැටෙනවා. ඒ වැටුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ තියෙන ප්‍රොෆයිල් එක ලස්සනට ඩෙවලොප් කරගෙන යන්න. ඉතින් හරිම ලේසි. ඒ වගේම තමයි මේ බෑග්ග්‍රවුන්ඩ් මේ වගේ කවර් එකක් ඔයාලට පුළුවන් Canva පාවිච්චි කරන්න. Canva පාවිච්චි කරලා මේ වගේ ඩිසයින් එකක් ඔයාලට හදාගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකත් අර ආකාරයටම කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගලන්ට ඒ ගැන වැඩි විස්තර කියන්න ඕනේ නැහැ කියලා. මොකද ඔයාලට දැන් මාත් එක්ක හිටපු අයට ගොඩක් දුරට ඒ වගේ දෙයක් කරගන්න තේරෙන නිසා. ඉතින් මම මේකේ දෙවෙනි වීඩියෝ එක අරන් එනවා ඔයගලන්ට බුක් එකක් පබ්ලිෂ් කරගන්නේ කොහොමද කියන දේ. මම මේකේ A to Z මම ඔයගලන්ට වැඩ කරන විදිහ පවා මම මේකේ අරගෙන එන්න සූදානම්. ඉතින් මම හිතනවා ඔයගලන්ට මෙතනට එනකන් ඔයගලන්ට තේරෙන්නේ ඇති කියලා. තා චූටි දෙයක් කියන්න ඕනි මේ about us කියන එක. මේකත් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා ඊළඟ වීඩියෝ එකේදී. about us එකක් අපි කොහොමද හදාගන්නේ, comments එකක් කොහොමද අපි හදාගන්නේ, මෙතන කොහොමද අපි හරියටම මේකේ account එක maintain කරගන්නේ කියන තැන මම අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට දෙවෙනි වීඩියෝ එකේදී අරගෙන එනවා. ඉතින් දෙවෙනි වීඩියෝ එකත් එක්ක රැඳෙන්න කියලාත් ඔයගලන්ට ආරාධනා කරනවා. ඉතින් ඒ වගේම දෙයක් කියන්න ඕනි. දැන් මේ දවස්වල ගොඩක්ම ඩෙන්ගු ඉන්නවනේ. ඉතින් ඩෙන්ගු ඉන්නකොට ගොඩක් පුංචි ළමයි පවා ගොඩක් දුරට ඩෙන්ගු කාලා ජීවිතක්ෂයටපත් වෙනවා. ඒ වගේම වැඩිහිටියෝ පවා ජීවිතක්ෂයටපත් වෙනවා. ඉතින් ඒක නිසා ඔයගලන්ට පුළුවන් මෙන්න මේ වගේ ෆ්ලයි ක්ලියර් එකක් ගෙදරට ලබා ගන්න. ඒ වගේම මේක ගෙදරටම ඩෙලිවරි කරලා දෙනවා. ඔයගලන්ට පුංචි මුදලකට මේක ඔයගලන්ට දැන් ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන ඔයගලන්ට ආවට පස්සේ මෙතන පේනවා ඇති මැස්සෝ ඒ වගේම ඉන්න අනිත් කූඹි මදුරුවෝ, විශේෂයෙන්ම මදුරුවෝ මේ පේනවා ඇති. ඉතින් ඔයගලන්ගේ සුරක්ෂිතභාවය උදෙසා ගෙදරට ෆ්ලයි ක්ලියර් එකක් ලබා ගන්න කියලාත් මතක් කරනවා. මොකද ඔබගේ බිලින්දා හෝ ඔබ කියන්නේ විසකාර සතුන්ගෙන් ආරක්ෂා වෙන්න ඕන නම් ෆයර් ක්ලියර් එකක් පාවිච්චි කරන්න කියලා මතක් කරනවා. ඉතින් මේ ගැන වැඩි විස්තර ඕනි අය පල්හැා මගේ නම්බර් එක තියෙනවා. ඒකට සම්බන්ධ වෙන්න. සම්බන්ධ වෙලා මට මැසේජ් කරන්න. නැත්නම් මට පොඩි මිස් කෝල් එකක් ගහන්න. මම ඔයගලන්ට කෝල් බෑක් කරනවා. මේ තියෙන්නේ මගේ contact number එක. කැමති අයට මේකත් එක්ක සම්බන්ධ වෙලා කතා කරලා ඔයගොල්ලන්ට මේ මිලදී ගන්න පුළුවන්. ඉතින් ඩෙලිවරි ගාස්තුවක් මේකට අය වෙන්නේ නැහැ. ඒකයි විශේෂත්වය. ඒ වගේම ඔයගොල්ලන්ට මේක ගෙදරටම ගෙන්වා ගන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට කිව්ව දේ තේරෙන්නේ නැති කියලා. අපි එහෙනම් දෙවෙනි වීඩියෝ එක සමගින් සම්බන්ධ වෙමු. අදට මම ගිහිල්ලා එනවා. ඔයගොල්ලෝ ඔක්කොටම ජය වේවා. මම දිල්ෂාන් බ්‍රෝ.